හායි හායි කොහොමද? ඔන්න ඉතින් අදත් ඔයාලට ලස්සන පැකේජ් එකක් අරන් ආවා. ඉතින් මම මේ පැකේජ් එකෙන් මේ වෙනකොට ගොඩාක් සේල් කරලා තියෙනවා. ගොඩාක් දෙනා ආසාවෙන් ඉල්ලන පැකේජ් එකක් තමයි මේ මල් එක ගස් 10 පැකේජ් එක. ඉතින් ඔයාලට පේනවා ඔයාලා ආසම වර්ග ටිකකින් තමයි මේ පැකේජ් එක තියෙන්නේ. ඉතින් ඔන්න ඔය පැකේජ් එක තමයි මම ඔයාලට අද අරන් ආපු පැකේජ් එක. ඉතින් මේ පැකේජ් එක ගෙදර ලස්සනට හදන කෙනෙක්ට වුණත්, වගාවක් අලුතෙන් පටන් ගන්න හිතන කෙනෙක්ට වුණත්, පැල එකතු කරන කෙනෙක්ට වුණත්, ගොඩක්ම ගැලපෙන ගොඩක්ම වටින පැකේජ් එකක් තමයි මේ මම දැන් ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඔයා ලස්සනට ගෙදර හදන්න පැල එකතු කරන කෙනෙක් නම් ඔයාට එකම වර්ගයෙන් ගොඩක් වැඩක් නෑනේ. ඉතින් ඔන්න ඒ හින්දා මම වර්ග 10කින් මල් එක පැල 10ක් අරන් ආවා. ඉතින් ඔයාලට පුළුවන් හොඳට පැහැදිලි වීඩියෝ එක බලලා ඔයාලට මේ පැල ටික වටිනවා කියලා හිතෙනවා නම් ඔන්න ඔයාලට ගන්න පුළුවන් මේ පැකේජ් එක. ඉතින් වටිනවද කියලා හිතනවා නෙමෙයි, මේක ගොඩාක් වටින පැකේජ් එකක්. මොකද මේකෙන් මං ගොඩාක් සේල් කරා, ගොඩක් අය ඉල්ලන්නෙම මේ පැකේජ් එක. මොකද එකවර එකම තැනකින් වර්ග ගොඩක් ගන්න පුළුවන් වගේම, තැන් තැන් වලින් ගන්න කුරියර් චාර්ජ් එක යන්නෙත් නෑ. ඉතින් වර්ගත් ගොඩක් තියෙනවා, පාටත් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේක ගොඩක්ම වටිනවා, ගොඩක්ම වාසි පැකේජ් එකක්. ඔයා ගෙදර හදන කෙනෙක් නම්. ඔන්න ඒ වගේම, මෙතන කට් කරගන්න පුළුවන් ඒවත් තියෙනවා. ඉතින් ඔයාලා ගෙදර හදන්න ගන්නව වුණත් ඔයාලට, ඉස්සරහට ඉක්මනින් පැල ටිකක් ඔයා ගෙදර වගා කරගන්න වුණත් බෝ කරගන්න පුළුවන් නම් හොඳයිනේ. ඉතින් ඔන්න ඔයාලට ඒ චාන්ස් එකක් තියෙනවා. මොකද මෙතන කට් කරන්න පුළුවන් ඒවත්, වර්ග ගොඩක් තියෙනවා. ඉතින් අපි මුලින්ම බලමු, වර්ග ටික මොනවද කියලා. මෙන්න මෙයා. මෙයා කට් කරගන්න පුළුවන් දුර්ලභ වර්ගයක්. මෙයා ඔරිගන්. ඔන්න ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක් තියෙන ඔරිගන් එකේ. මේක ගොඩක් දෙනෙක් අත නැති වර්ගයක්. ඒ වගේම, ඉතාම සීමිත ප්‍රමාණයක් ලංකාවට බුෂ් ආපු වර්ගයක්. මේක මං හිතන්නේ අවුරුදු 3කට විතර පස්සේ ආවෙම නැහැ. මෙන්න මෙයා ගොඩක් දෙනෙක් ළඟ නැති ලස්සන වර්ගයක් ඔරිගන්. ඊළඟට මෙයා ගොඩක් දෙනෙක් ඉල්ලන වර්ගයක් වයිට් චැම්පියන්. මොකද මල් පිරෙනවා. ඉතින් ගෙදර වගා කරන කෙනෙක් නම් ගෙදර වගා කරන්න හොඳයිනේ මල් පිරලා තියෙන ලස්සන ඒවා. ඉතින් මෙයා, මල් ගොඩාක් එන වයිට් චැම්පියන්. මෙයා පරණ වර්ගයක් වුණත් ඉල්ලුම ඉහළ වර්ගයක්. ඉතින් ඔය බන් මලක් තියෙද්දි තව මලක් එනවා, කට් කරගන්නත් පුළුවන්, ඉක්මනින් පැල හදා ගන්නත් පුළුවන්. ඔන්න එයත් ඔයාලගේ මේ පැකේජ් එකට එකතු වෙනවා. ඊළඟට මෙයා බ්ලැක් ලව්. බ්ලැක් ලව් එකකිනුත් උස ගහක් තියෙනවා, එයාගෙත් මලක් තියෙනවා. ඔන්න මෙන්න මේ උස ගහත් ඔයාලගේ පැකේජ් එකට ඇතුළත් වෙනවා. මෙයාවත් ඔන්න කට් කරගන්න පුළුවන් විදිහට මුල් තියෙනවා. ඊළඟට මෙයා නෙදර්ලන්ඩ් වෙරයිටි එකක්. මෙයා ඇරිසා ස්ප්‍රයිට්. ඔන්න එයාගෙත් මලක් එක්ක ගන්න පුළුවන් ඔයාලට. එයාගෙත් කට් මුල් තියෙනවා. ඔන්න එයා ටිකක්, රතු පාට, මෙරුන් කලර් එකට වගේ හුරු එකක්. දැන් චුට්ටක් මල පර වේගෙන එන්නේ. ඔන්න එයාවත් ඒ විදිහට ගන්න පුළුවන්. ඊළඟට පර්පල් ජොලි. ඔන්න එයාගෙත් කට් කරගන්න පුළුවන් එකක් තියෙන්නේ. එයාවත් මල් එක්ක ඔයාලට නිරෝගී කොළ ගොඩක් එක්ක ලස්සන ගහක් ගන්න පුළුවන් මේ පැකේජ් එකට. ඊළඟට දම් පාට සිරානෝ. ඉතින් එයත් කොච්චරවත් තිබ්බට ඉල්ලුම අඩු වෙන්නේ නැති පාට ලස්සනම වර්ගයක්. ඔන්න ඔයා ගෙදර හදන කෙනෙක් නම් මෙයාගේ ලස්සන බුෂ් එකක් හදාගත්තොත් මල් පිරිලා ඔයාට හැමදාම තියාගන්න පුළුවන්. මොකද සිරානෝ කියන්නේත්, බලන් ඉන්නකොට සෑහෙන මල් ගොඩක් දෙන වර්ගයක් තමයි සිරානෝ කියන්නේ. දම් පාටට හුරු ලස්සනම පාටක් තියෙන සමහර වෙලාවට ඩබල් පෙටල් වෙලා එනවා. ඔන්න ඊළඟට පෙන්වන්නේ, දැනට මාකට් එකේ ඉල්ලුම ඉහළම ඉතාමත් ඉහළම වර්ගයක් ලිලි. ලිලි එකෙත් ඔන්න ඔයාලට නිරෝගී එකක් ගන්න පුළුවන්. මේ මල් දෙකක් එක්ක අතු බෙදිලා තියෙන ලස්සනම ප්ලාන්ට් එකක් ඔයාලට ලිලි වලිනුත් ගන්න පුළුවන් මේ පැකේජ් එකට. ඔන්න බලන්න එයත් කොච්චර ලස්සන ගහක්ද කියලා. ඔන්න ඊළඟට මෙයත් නෙදර්ලන්ඩ් වෙරයිටි එකක්. මෙයා ඩිලීෂියා. මෙයාගේ මල බයි කලර් වෙනවා. පුදුම ලස්සනක් තියෙන්නේ මෙයාගේ. මල ලොකු වුණ. ඒ කියන්නේ මේක තනි මල වුණාට මේක ටිකක් ලොකු වෙනකොට, ඒ කියන්නේ ගහ පරණ වෙනකොට මෙයාගේ මල ලොකු වෙලා අල්ලකටත් වැඩිය ලොකු වෙනවා. ලොකු වෙලා බයි කලර් වෙන වර්ගයක් ඔන්න බලන්න මෙයාගේ එක මලකුත් ඒ විදිහට තියෙනවා. තව මලක් අලුතෙන් ඇවිත් තියෙනවා. තව මලක් ඉක්මනින් එයි. ඔන්න මෙයාත් ගෙදර ලස්සනට හදන කෙනෙක් නම් ඔයාට ලස්සන බයි කලර් වෙන මලක් ඉස්සරහට ඔයාට බලා ගන්න පුළුවන් මේ පැකේජ් එක ගත්තොත්. ඊළඟට මෙයා ෂෙඩඩ් වයිට්. ඔන්න බලන්න දැනටමත් මල් තුනක් තියෙනවා. මෙයා නිරෝගී ප්ලාන්ට් එකක්. ඔන්න මල් තුනක් එක්ක හොඳට කට් මුල් තියෙන ලස්සන ප්ලාන්ට් එකක් ගන්න පුළුවන්. මොකද මේ පැකේජ් එකේ විශේෂත්වය තමයි ඔයාලා ගෙදර හදන කෙනෙක්ට මම හැමතිස්සෙම ගෙදර හදන කෙනෙක් නම් කියලා කියන්නේ මේ ඔක්කොම මල් පිරෙන වර්ග. ලස්සනට මල් පිරෙන වර්ග. ඔයාලා ලස්සනට පඳුරු විදියට හදා ගන්න පුළුවන්. ඔයාට ගෙදර ලස්සනට හදන්න. ඉතින් ඔන්න බලන්නකෝ මේ ඊළඟ වර්ගෙත් මෙයා ලිවියම් රෙඩ්. මෙයා නම් ඉතින් ඔයාලා හැමතිස්සෙම මගෙන් ඉල්ලන වර්ගයක්. ඔන්න ලිවියම් රෙඩ් එකෙනුත් පොඩි ප්ලාන්ට් එකක් තියෙනවා මලක් එක්ක. මෙන්න මේ ටික තමයි ඔයාලගේ මේ පැකේජ් එකට ඇතුළත් වෙන්නේ. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් ඉල්ලන වර්ග ගොඩක් එකතු කරලා තමයි මම මේ පැකේජ් එක හදලා තියෙන්නේ. ඉතින් ලිවියම් රෙඩ්, ලිලි, එතකොට සිරානෝත් ගොඩාක් දෙනෙක් ඉල්ලනවා මල ගොඩක් ලස්සන නිසා. ඉතින් මෙතන ඔක්කොම තියෙන්නේ මල් පිරෙන වර්ග. ඔන්න ඔයාලට ගන්න පුළුවන් දැන් මේ පැකේජ් එක ගන්න කෙනෙක්ට හරිම වාසි, හරිම ලාභයි. ඒ කියන්නේ මොකද දැනටමත් මල් ගොඩක් තියෙනවා. අනික මදර් ප්ලාන්ට්ස්. සාමාන්‍යයෙන් ගොඩක් අය මදර් ප්ලාන්ට්ස් කියලා හිතන්නේ අඩියක් දෙකක් වගේ උස්ස ලොකු ඒවට තමයි මදර් ප්ලාන්ට් කියලා හිතන්නේ. නෑ, එහෙම නෑ. පැල බෝ කරන්න සුදුසු තත්ත්වයේ. ඒ කියන්නේ අම්මා කෙනෙක් වෙන සුදුසු තත්ත්වයේ තියෙන මල් එක්ක. මේ වගේ ප්ලාන්ට්ස් ඔයාලට මදර් ප්ලාන්ට්ස් විදියට කියලා ගන්න පුළුවන්. මොකද ගොඩක් දෙනෙක් අහපු නිසා මේ වීඩියෝ එකේ ඒකත් මට කියන්න හිතුණා. ඉතින් පොදුවේ ගත්තාම මේ හැම එකක්ම මදර් ප්ලාන්ට්ස් තමයි. ඉතින් ඔන්න මෙන්න මේ සෙට් එක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 8000කට. ඉතින් ඔයාලා දන්නවා මල් එක්ක කොහොමටවත් ඔයාලට එක ගහක් ගන්නකොට 800ක් වැටෙන්නේ නෑ. එතකොට මෙතනින් දැන් පැකේජ් එක කඩන්නේ නැහැ කිසිම වෙලාවක, සම්පූර්ණ පැකේජ් එකම තමයි ඔයාලට දෙන්නේ. එතකොට පැකේජ් එකෙන් පිට ගන්නවා නම් ඔයාලට 800ට හම්බෙන්නේ නැහැ මෙන්න මේ එකක්. එතකොට ඔයාලට පැකේජ් එකක් විදිහට දෙන්නේ ඔයාලත් ලොකු ප්‍රමාණයක් ගන්නවා. එතකොට සාමාන්‍යයෙන් එළියට යන්නේ ලොකු ප්‍රමාණයක්. එතකොට මට ඔයාලට තනි පැලයක් දෙනවට වැඩිය අඩු මිලකට පැකේජ් එකකට පැල දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන නිරෝගී මල් පිරෙන වර්ග ටිකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ලිලි එකක් එහෙම 800ට ගන්න බෑ මේ වගේ උස. ඉතින් ඔයාලට මේ පැකේජ් එකට ලිලි එකක් ඒ වගේම වටිනාම එකක් තමයි මේ ඔරිගන් කියලා කියන්නේ. මං හිතන්නේ ගොඩක් දෙනෙක් අහලත් නැතුව ඇති. ඔන්න ඒ වගේ වර්ග ඔයාලට මේ පැකේජ් එකට වැටලා තියෙන්නේ 800කට. ඉතින් එහෙම බැලුවොත් ඔයාලට මේ පැකේජ් එක ගොඩක් වාසි. අර එකපාර 8000ක් කිව්වහම පැකේජ් එක ලොකු ගාණක් කියලා ඔයාලට දැනෙන්න ඇති. හැබැයි ඔයාලා මේක වෙන වෙනම ගන්න ගියොත් ඔයාලට කුරියර් චාර්ජ් එකත් ගොඩක් යනවා. එතකොට පැලයක මිලත් ගොඩක් 800කට වඩා වැඩි වෙනවා. සාමාන්‍යයෙන් 1000 1200 වගේ අතර යන වර්ග තමයි මේ ඔයාලා දන්න විදිහ ඇන්තූරියම් හදනවා නම්. ඉතින් ඔයාලට වාසි විදිහට මේ පැකේජ් එක දීලා තියෙන්නේ. ඔයාලා ඔන්න ඉක්මනින් ඕඩර් කරගන්න පුළුවන්. පහළින් දාලා තියෙන මගේ WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත් ඉතින් ඔයාලා පැකේජ් නම්බර් එක 1795. ඔයාලට පැකේජ් නම්බර් එක 1795 කියලා මගේ එකට WhatsApp message එකක් දැම්මොත් විස්තර ටික ඔයාලට ගන්න පුළුවන්. දැන් ඔයාලා මිලත් දන්නවා. හැමදේම දන්නවා. ඉතින් ඔයාලට ඕඩර් එක දාන්න විතරයි තියෙන්නේ. ඒ නිසා පරක්කු කරන්න එපා. තව කෙනෙක් ඕඩර් කරගන්න කලින් ඉක්මනින්ම ඔයාගේ ඕඩර් එකත් පරක්කු නොකර වෙන් කරගන්න. එහෙනම් ඉතින් මේ වාසි පැකේජ් එක ගන්න ඔයාට ගොඩක්ම ගොඩක් වටිනවා..